ஏமாறுசியா குருப்பியல் நம்ம சீதாய ஓ சூரிய கிரி மே அஹன குராந்திக கியானு கியான மே அப்பி தேங்க அரி ஸ்கூல் வேடேட மொக்கத கரன்னே பிரதான பாருகுத் நானே தி லகு வாகன யானே ஹரி தி நான் இது எதுக்கு ரத வாகன ஹசுரவன் உகன்ன அமாரோயி மே மனி வியார மே பாரக் நெத்து உனாட ளமாய் பாரட யானவனி ஓ ஏக ஹத்த ளமாய் தி மேவா இகனகன தியாகன்னக ஹொந்தாய் நீ ඒකත් හරියි තින් නේද මචං හා මොකද බං කොහෙද මං ඔබ බලන් ඉන්නේ නෑ නෑ කියපන් රන්දික මෙයා නම් ඔයාලා කියපු කිසි දෙයක් අහන් හිටියේ නෑ කන්න වගේ මගේ මුණ දිහා බලන් හිටියේ මොකද්ද හොවනේ මේ මොකද්ද වගේ නම කිව්වේ හා නම මේ ආ ආලෝක එයාගේ නම දිසානායක කියන්නේ බබා එහෙනම් චාමර පැතුම් දිසානායක ආ ඔව් ආලෝක මෙයාගේ නම චාමර පැතුම් දිසානායක ඕන මතක තියාගන්න හොඳේ මේ එතකොට ඔයා මොකටද මගේ මූණ දිහා බලන් හිටියේ මෙතන ඉතින් ගෑල් ළමයි දෙන්නයි ඉන්නේ ඔව් ඉතින් ති රන්දික විහාරදියා බලන් හිටියා මම ඔයා දිහා බලන් හිටියා හරි ෂෝක් දැන් ඒතුළ මෙහෙමද ළමයින්ට මේ රතවාහන හසුරවන්න උගන්වන්නේ? ඔව් බෑ. නෑ හොඳයි. ඔයාගේ ළමයි ටිකත් ඔක්කොමල පාර මැදට වෙලා කොහේ හරි ඉන්න ගෑනු ළමයි ටිකක් දිහා ගල් ගහලා බලන් ඉඳි. නෑ නෑ එහෙම වෙන්නේ නෑ. ඔකේ එහෙමනේ ඔය කරන්නේ යන්නේ නේ. ටික. එහෙම වෙන්නේ ඔයා නිසානේ. ඒ කිව්වෙ? කොහොමද තනින්? රන්දික අපි යන්නේ ඕනේ අපි යන්නේ මට මේ වහගෙන ඉන්න නිකන් මොකද්ද වගේ විහාර අපි යන්න ඔබ යන්න එපා හිටපන් හරි හරි උඹ ඉඳා මේ පොඩක් මාත් නෑ ඔයා කොහෙන්ද දනේ මේ රත් වාහන ගැන චුට්ටක් අහගන්න මෑන පිස්සුද මන් මම යනවා